या समंत सेनेविरत्न ईगल क्रीडा समाज विनुनिम पंदु आरी क्रियात्मक लभुए इमान सुंदर अतीतयक मे क्रीडा पीटिय सतु इमाप्रे क्रीडा लोने मित्र मिदुनी प्रथम पंदु आरी क्रियात्मक किरीम सदा सूदानम ओशान अंक 22 जर्सी सरसिसिन क्रीडक राइडा मावद विकटाकारी बार केलगना अवर पुर्दुरवल केटी पंदु पशुपादे फुल किरीम शुभ संध्या प्रार्थना करना ओशांट दमित समीर किमिन किमिन ऐतिहासिक राजधानी पुरवरे आरंभक प्रतिकारुवा तरगीट अवतीर्ण वन आकार अतिस्वानी लकुनु हयाई किस्य गुणदेवी क्रियात्मक वाणी तरगे पदम पातुवा लकुनु हयाई किस्य गुणदेवी तरगे पदम पांदु आर्य अपरंदी सिटी यात्र मारे 2023 लोक कुशलान अवसान महा तरंगे ऑस्ट्रेलिया अनुकंडा इंडिया अनुकंडा मत अतर मे मोतन इंडिया भी नरेंद्र मोदी क्रीडा पीटी पावतना क्रीडा लोली मित्र मिथुनी पदम पंदु पहार दिन इंडिया अनुखंड पंदु आर तुनाई पंदु पहत निमावट पत्तन लकुन विसी हया क्लबागिन हुद आरंभ कडुले संबंध ताव्या रोहित शर्मा समगिन शुभमन गिल क्रीडा पीटी रंदी सिरेन माव नवत खेदवागिन अनुराधपुर के बी रत्नायक विद्यालय क्रीडा पीटी अवित लकुन हयाई किसी गुणदवी अनुराधपुर सीसी क्रीडा समाज मुनु लकुनु संख्या अब लकुनु हयाई ओशान सूदानम दमित समीर टेरे दकुन दिन मदबेग पाद्या राइट आमो वद विकटा का दिन सूदानम प्रदान विन सूर रे आपस कर में दिवे ना पांदु आके बस तो पांदु आके वर यो कर पांदु कट समान पांदु आके बुआन इस टाइप पहर लॉन्ग ऑन कल आपे वेत पांदु आप हस सीन निकला कुनाक मुनु लकुनु संख्या अब एक आसुआने मुनु लकुनु संख्या अबे हत्वेन क्रियात्मक वाणी तारगी प्रथम पांदु आरे लकुनु हताई किसी को नदावी अनुराधपुर सीसी क्रीडा समाधि मुलाकुनु संख्या बलाकुनु हाते दंड दी थी बे लाकुनु हाता ही किसी को नदावी अनुराधपुर सीसी क्रीडा समाधि ओशान सूदानम टसुंटे रे इव वमत आरंभक प्रतिकारुवा पहार केलकना पिय करे लोफ्टाड ऑन राय पहार पंदु रकिनागे हिसदे लिन टसुंगे पित्त क्रियात्मकाई लकुनु लबागे निम आरंभक नोमे वमत आरंभक प्रतिकारुवा हाय पहार किन मुलु लकुनु संख्या अवदन लकुनु 13 कैटेटाई प्रधान लकुनु पूर्व सटहन भी तिबे मैं पहली बार अनागत हिमिकाम के क्रीडक मैं वयस अवुरुदु 16ක් පමණ ලාබාල ක්‍රීඩකයෙක් ඉපාමත් හොඳින් මේ අත්දැකීම් බහුල පන්දු යවන්නන්ට එරීම ඍෂිසේ පිත්ත ක්‍රියාත්මක කරන ආකාරය අදිස්වායි ලකුණු 13යි ලකුණු 13යි කිසිය ගුණදැවි අනුරාධපුර සීසී ක්‍රීඩා සමාජ संख्यावत अंक दुनादी लकुनु धातुनाकोतिबीदी प्रथम काडुल्ल क्रीडा पीटी निवत्तन अनुराधपुर सीसी क्रीडा समाज यात्र मारे इंडिया अनुकंडायमे प्रथम काडुल्ल क्रीडा पीटी निवत्तनवा शुभमन गिल क्रीडा पीटी निवत्त क्रीमट हकिया बलेबेनो मिचेल स्टाकी पांदु इदिरी लकुनु 30 एक काडुल्लाई पांदु आर 4 पांदु 2 निमावट पत्तन विट इंडिया अनुकंडायम मावबवेत केदवागिन आवे विशेषम इंडियावे नरेंद्र मोदी क्रीडा पीटी सिट मनवदत्तव केदवागिन अनुराधपुर केबी रत्नायक विद्यालय क्रीडा पीटी अवित लकुनु धातुना एक काडुलाई नाव कपितिकारु आदिलशान शहर क्रीडा पीटी रावती नवान लकुना प्रहारात्मक पितिकारु अनुराधपुर तलाव प्रदेश नायकाम के क्रीडिके दिलशान शहर
විශේෂ මානුරාධපුර දිස්ත්‍රික්කයේ තුල සැහැල්ලු පන්දු ශ්‍රේණිගත කිරීම අනුව ඉහළින්ම වැජඹෙන කණ්ඩායමක් විශේෂම තලාව යංග බොයිස් කණ්ඩායම නියෝජනය කර ලබන ක්‍රීඩකයි වගේම තලාව යංග බොයිස් කණ්ඩායමේ නායකවරයා ආද මේ සම්බන්ධ වී සිටින්නේ අනුරාධපුර ශිෂ්‍ය ක්‍රීඩා සංස්ථා අලංකාර ස්ථානගත කිරීමක් කියවර ෂෝට් එක්ස්ට්‍රා කවර් දෙසින් පන්දු ස්ථානගත කරන අදිල් චාන් සේහාර පාස් වින් මේක ලකුණක් ඒකාස්වන්නේ මුළු ලකුණු සංඛ්‍යාවේ 14 වෙන් නිමාවට පත් වන තරගයේ ප්‍රහාරාත්මක පන්දු ආරයේ මේ බැටින් පවර් ප්ලේ අවස්ථාව නිමාවට පත්වන් ලකුණු 14යි ඒ කඩුලයි අනුරාධපුර සිසි ක්‍රීඩා සමාජයේ මේ හලාවත සැන්ටෝස් ක්‍රීඩා සමාජයේ දෙරේ වයෝම් පන්දුවට මුහුණ දෙමින් සිටි වගේම තරගමාලාවේ පුරා දින අනුරාධපුර කේබී රත්නායක විද්‍යාල ක්‍රීඩා පිටියේ පැවති තරගමාලාවේ සමාප්තිය සටහන් කරමින් වීනස් පොලොඤ්ඤා කණ්ඩායම ක්‍රීඩා පිටියේ නිවත් වන මොහොත බින් විශ්සුදු අත වෙනවා වීනස් පොලොඤ්ඤා කණ්ඩායමට මෙතරම් දුර බැහැරක් ගිවාගෙන මේ තරගමාලාව වෙනුවෙන් සම්බන්ධ වීම පිළිබඳව බින් විශ්සුදු අත වෙනවා අනුරාධපුර කේබී රත්නායක විද්‍යාලය ආදි ශිෂ්‍ය සංගමයේ වෙනුවෙන් වීනස් පොලොඤ්ඤා කණ්ඩායමට යාත්‍රා භාරය තරගයේ දෙවන පන්දු ආරයේ ක්‍රියාත්මක කිරීම සඳහා ඉඳුනිල් කැඳවා තිබෙන අංක 49 ජර්සියෙන් සැරසී සිටින ක්‍රීඩකයා දිල්ෂාන් ශහරට එරෙහිව මේ අංක 49 ජර්සිය ගැන සිහිපත් කරන අපිට මේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාව තුළ ශ්‍රී ලාංකීය නාමය වනිදු හසරංගද සිල්වා අය වගේම ඕස්ට්‍රේලියානු කණ්ඩායමේ තුන් ඉරියව් ක්‍රීඩකයා ස්ටිව් ස්මිත් භාවිත කර ලබන මේ අංක 49 ජර්සිය අංකය අද දිනේ මේ හලාවත සෙන්ටර්ස් ක්‍රීඩා සමාජයේ ඉදුනිල් භාවිතා කරන ලබන් අලංකාර බැක්අට් පාරක් පන්දු ස්ථානගත කරන අයවර බැක්අට් පොයින්ට්ස් හා ගලි අතරට ඉක්මන් ලකුණක් එරන්ද ශශිප්‍රිය කුරුණේරු පන්දුව වෙත පාස් වෙන එක ලකුණක් මුළු ලකුණු සංඛ්‍යාවට ඒකාස්වන්නේ මුළු ලකුණු සංඛ්‍යාවේ 15 වෙන් ප්‍රියාත්ම ගුවන්නේ තරගයේ දෙවන පන්දු ආරයි මුලකුණු සංඛ්‍යාව ලකුණු 15යි දැන් දමිත් සමීර සූදානම් ඉඳුනිල් දෙරේව සූදානම් ආරකෙලගෙන ලොෆ්ට් ඩවුන් රයි පාර ලොง ඔන් ක්‍රීඩකයායි වර පන්දුව රැකගත්තේ නැහැ නමුත් වාසනාව රැඳී තිබුණා පිටිකරු ආගේ පාදේ පන්දුව දැවැටෙන ආකාරය පන්දු රකින්න ආගේ පාදේ පන්දු දැවැටෙන ආකාරය දිස්වන් පාස් වින් මේක ලකුණක් ඒකාස්වන්නේ මුළු ලකුණු සංඛ්‍යාවේ 16 වෙන් දිල්ෂාන් චහර සූදානම් ප්‍රහාරාත්මක දකුණක් පිටිකරු නැසැහැල්ලු පන්දුව දැඩි පන්දුව ඉතාමත් හොඳින් දකින ක්‍රීඩකයෙකු ලෙස මේ ලාබාල ක්‍රීඩකයා හඳුනා දීමට පුළුවන් अध्ययन कर सार्थक पंदु लबादी माग दुर्वल पंदु रेकी माग के वर इंदुनिल पंदु रेक गत्ता नाम निशक दुआती दवागे ने मन तिबु अवस्था भागिरी याने වාසනාව දමිත් සමීර සතුයි පහස්සියෙන්ම ලකුණු දෙකක් මුළු ලකුණු සංඛ්‍යාවට ඒ අතර වාරේ කාස්වාති මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 19යි එක් අඩුල්ලයි අනුරාධපුර සීසී කණ්ඩායම
ක්‍රියාත්මක වන්නේ තරගයේ දෙවන පන්දු ආරේ ලකුණු 20යි ඒ කඩුලයි අනුරාධපුර සිසි කණ්ඩායම රැකෙලකනවා පන්දු ඇදියානවා ඉවර ලොන් ඔෆ් කළා අපේ වෙත මිඩ් ඔෆ් ද සින් පන්දු රැක ගන්නවා ඉවර ගයන් अनुराधपुर दिस्ट्रिक्ट වස්නාහිර පළාතේ මේ තරගමාලාවේ සියලු මුදල් ත්‍යාගයන් සහ සූරතා කුසලාන ලැබේවිද කියලා බලමු සියලු තීරණාත්මක පන්දුආරය ක්‍රියාත්මක කිරීම සඳහා සූදානම් තරගයේ තුන්වන පන්දුආරය ක්‍රියාත්මක කිරීම සඳහා කැඳවා තිබෙනවා අතර බාරේ මා ඔබ නැවතත් කැඳවාගෙන යනවා ඉන්දියාවේ නරේන්ද්‍ර මෝදි ක්‍රීඩා පිටිය වෙත ඉන්දියානු කණ්ඩායම පන්දුආර 6යි 1 පන්දුවක් තුල ලකුණු 44යි 1 කඩුල්ලයි විරාට් කොහලි සමගින් රොහිත් ශර්මා ක්‍රීඩා පිටිය රැඳී සිටින්නේ පන්දු 21ක් තුල ලකුණු 32ක් රොහිත් ශර්මා ලබාගෙන එවැගේම විරාට් කොහලි පන්දු 9ක් තුල ලකුණු 7ක් ලබාගෙන මා නැවතත් ඔබ කැඳවාගෙන යනවා අනුරාධපුර කේබී රත්නායක විද්‍යාල ක්‍රීඩා පිටිය වෙත සූදානම් තීරණාත්මක පන්දුආරයේ ක්‍රියාත්මක කිරීම සඳහා පාරක් කෙලකන ලොෆ්ටඩ් කවර් ඩ්‍රයිව් පහර පියකරු ලොෆ්ටඩ් කවර් ඩ්‍රයිව් පහරක් පන්දු රකින්න තරඟ නරඹන්නේක් බවට පරිවර්තනය කර පහරක් ලකුණු 6ක් එක් ආසුවති මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 20 27ක් හැටියටයි ප්‍රධාන ලකුණු පූර්ව දැන් සටහන් වී තිබේ සයිඩ් කැඳවා තිබෙනවා පන්දු ආරය ක්‍රියාත්මක කිරීම සඳහා විශේෂයෙන්ම මේ අසාමාන්‍ය පන්දුයයි මේ ඉරියාකුවෙන් සමන්විත ක්‍රීඩකයෙක් සයිඩ් අධික ඉස්සූල බාකින් උත් ක්‍රීඩකයෙක් නමුත් ඉතාමත් හොඳින් වේගෙන් පන්දු යොමු කරනවා මේ ක්‍රීඩකයා පාර කෙලකන පියකරු ලොෆ්ටඩ් කවර් ඩ්‍රයිව් පහර ක්‍රිකට් පොතේ පහර කෙලකන ලැබුව ආයවර දිල්ෂාන් සෙහාර මේ තරඟ නරඹන්නන් පවා ඔල්වර සඳනාම පන්දු පහර क्रिकेट पते पहरा विशेषण मामे दिलशान शहर के पिते ने का स्वादी मुल्ला कुनु संख्या बला कुनु तिस्तुनाई देन एक कड़ू लग देवी अरुराद पुरे सिसी किड़ा समाजे कल्याल बनी म मैंने भी इनमें आप पिति का रुआ तुले दाखना टले बिनो विशेषण म क्रिकेट पितिये सैम आंते कट म पहर वैल्ले लेकरी मट है कि सुशेषी है कि आवा कहती पिति का रुएक में दिलशान शहर वग की म मैंने भी निटू करना तमागी कांडाए मिनुएन लकुनु तिस्तुनाई एक कड़ुलाई दैन अनुराधपुर सीसी काटाए සුදාන සයිඩ් දිල්ෂාන් ශහරටේදී ඉවර පායින් නැහැර යන පන්දු පිට ඔස්සවා නිදැල්ලේ යෑමටයි ඩාට ලබන්නේ ලකුණක් එක් ආස් වෙන මුල් ලකුණු සංඛ්‍යාවට එක් අතිරේක ලකුණක් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 34ක් හැටියටයි ප්‍රධාන ලකුණු පූර්ව සටහන් වී තිබේ සයිඩ් රයිට් ආම් රවුන්ඩ් ද විකට ආකාරයෙන් පන්දු යවන ආකාරය දිස්වන්නේ දිල්ෂාන් ශහරට පහරක් එලගෙන අලංකාර පහරක් මිඩ් විකට් ක්‍රීඩකයාගේ හිසට එලින්
ගයන්න උත්සාහ කරන ලැබුවා නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ ඒ බලකාරීමට තවත් ලකුණු 6ක් එක්ක ආසුවදී මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 40යි මේ පැමිණ සිටින අනුරාධපුර ප්‍රදේශවාසී තරඟ නරඹන්නන් පිනවන ආකාරයේ ඉනිමක් තියත් කරනවා මේ දිල්ෂාන් සිහාර මැනවින් තමන්ගේ යුතුයකම් කොට සිදු කරන ආකාරය දිස්වන්නේ අනුරාධපුර සිසි කණ්ඩායම වෙනුවෙන් ලකුණු 40යි එක් අඩුලයි ක්‍රියාත්මක වන්නේ තරගයේ තුන්වන පතුවා अलंकार संख्या सुदानम साइड दिलशान से हार अटे रही पंदु स्थान गत करना बैकवर्ड पॉइंट वन पास में कला कुना ज्ञानान्वित प्रतिहार में मैं प्रतिकार विशेष अवश्य महादेव प्रहार आरक्षा अवश्य तेन मैनवीन पंदु स्थान गत कर मीन लकुन लागे नहीं लकुन सुरागे नहीं मकसद करना मैं प्रतिकार මේ තරඟ කියවන්නේ කේමත් නැත්නම් මං ප්‍රකාශ කරන ආකාරයට මේ පිතිකරුවා සෑම විටම මේ පිතිකරුවාගේ ශරීරයේ පුරා ක්‍රිකට් දුවනවා කිව්වොත් නිවැරදි දිල්ෂාන් සෙහාර ඉතාමත් හොඳින් තරඟ කියවන ක්‍රීඩකයෙකු ලෙස මේ ක්‍රිකට් ක්‍රීඩාව තුළ මේ සැහැල්ලු පන්දු කලාව තුළ මා දැක තිබෙන ක්‍රීඩකයෙක් මේ දිල්ෂාන් සෙහාර ඉතාමත් ඥානාන්විත පිතිකරුවෙක් ඒ වගේම පන්දු රකිනා විට විදුලි වේගයෙන් පන්දු වෙත පැමිණෙනා මේ ක්‍රීඩකයා සෑම විටම तरंगे अक्तुल रंदी सिटन क्रीडे के गुले समा आविवादी नंदुनादी मटे कैमिटी में दिल शांत शहर यह तरबारी पास सिन में कला कुना मुलु लकुनु संख्या बटे का स्वादी मुलु लकुनु संख्या बलकुनु हातलिस हातरा कैडिट आई दें प्रदान लकुनु पूर्व सलाहन बेटी बेनी पांडुआर तुना निमा बटे पत्तर बीटे अनुराधपुर सीसी काटा රංග කැඳවා තිබෙනවා පන්දු ආරේ ක්‍රියාත්මක කිරීම සඳහා දක්වලා තින් මද වේග පන්දු යවන්න සූදානම් අප විස්තර ਵਿਚාරකින් අන්තයේ සිට දමිත් සමීරට එරෙයි ලකුණු 44යි එක් අඩුලයි අනුරාධපුර සිසි ක්‍රීඩා සමාදි පාර කෙලගෙන උඩ පන්දුවක් වශයෙන් නිරන්ද ශශිප්‍රිය කුරුණේරුගේ දැත් අතර පන්දුව සැඟවී යති මෙතෙක් වේලා හොඳින් පන්දුවට පහර දෙමින් සිට ක්‍රීඩකයා ක්‍රීඩා පිටින් ඉවත් කරනවා මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 44යි අඩුලු 2යි ආරම්භක ප්‍රතිකරුවා දමිත් සමීර ක්‍රීඩා පිටින් ඉවත් වන්නේ අනුරාධපුර සිසි කණ්ඩායමේ ප්‍රබල දමක් දකුණත් ප්‍රතිකරුවා ක්‍රීඩා පිටින් ඉවත් වද්දී නවක ප්‍රතිකරුවා ක්‍රීඩා පිටට අවතින්නනවා හර්ෂ මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 44යි අඩුලු 2යි දැන් सुदानम हर्ष
මේ අංක 22 ජර්සින් සැරසෙන ක්‍රීඩකයා අනුරාධපුර නොච්චියාගම ප්‍රදේශයේ නැකම් කියන ක්‍රීඩකයෙක් තම දක්ෂ ප්‍රවේගකාරී දකුණු අත්පිටිකරුවේ හර්ෂ සුදානම් රංග හර්ෂ දෙරි මුල් ලකුණු සංඛ්‍යාව තමත් ලකුණු 44 ලැබී තිබේ තමගේ සීමාවේ සිට ලෙෆ්ට් ආම් ඕවර් ද විකට් ආකාරය කෙලක නොවරි පිටේ යටියක් වේ දවඩ පන්දුව ග්ලාස් කිරීමක් අසමාන පහරක් පන්දුව යදිනවා ග්ලයිඩ් කිරීමකට ඉලක්ක කරන එක් මාන ලකුණක් එක්ක අසු වෙනවා ස්ලිප් ක්‍රීඩකයා සතර් බෑන් අතරට පන්දුව යදියදී පහස්වෙන් මේක ලකුණ ඒක අසු වන්නේ මුළු ලකුණු සංඛ්‍යාවේ 45 වෙන් ලකුණු 45යි එක් කඩුලු දෙකක් තැවි අනුරාධපුර සිසි ක්‍රීඩා සමාජය සුදානම් රංග අප විස්තර විචාරයේ ගණන්තේ සිට පාරකලක නායවර පන්දු යදී යන ආරක්ෂක අබ දෙසින් ලකුණු පොයින්ට් 1 අට පන්දු රකින්න වේගයෙන් පන්දුව වෙත පැවෙනා සයිඩේ අතර බාරේ පහස්සියම ලකුණු දෙකක් ඒක අස්වන්නේ මුළු ලකුණු සංඛ්‍යාවේ 47 වෙන් දිල්ෂාන් චහර තමගේ කණ්ඩායම වෙනුවෙන් මනමින් පිට හසුරුණ ආකාරය දිස්වන් ලකුණු 47ක් දැන් පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ඔවුන්ගේ ලකුණු සංඛ්‍යාව හැටියට සටහන් වෙති බෙදී දිල්ෂාන් චහරගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 26ක් හැටියටයි සටහන් වී තිබේ ඔnde banduak pebala illima kevara pandu rakinan pebala illima siduguna namuth vinisuru an depala tam kisi kathiva kathikavaka balamu pradhana minisuruware apath vinisuruwarage vimasa sitna avasthawa kisisuma cricket kridha abathula pradhana minisuruware ata yam kisiyak gatalu kari tattwak patuwoth pat vinisuruwa samagein sahakarya kirimena anaduruwa ඔගේ තිරන දෙල බේබි නොදවණු ක්‍රීඩකයෙකු හැටියට ඉස්සරහන් වන්නේ මුල් ලකුණු සංඛ්‍යාවේ වෙනසක් සිදු වන්නේ නැහැ මුලකුණු සංඛ්‍යාව ලකුණු 47 රැඳී තිබේ. සාර්ථක මගේ හැදී කි පන්දුවක් මුල් ලකුණු සංඛ්‍යාව තාමත් ලකුණු 47 රැඳී තිබේ සූදානම් රංග එවර පිටේ ඉහළ කෙළවෙත අඩුපන්දු ඇදී යනවා ෆයින් ලෙග් දෙසින් ඉක්මන් ලකුණයි
දෙවන ලකුණ සඳහා 89 වේගෙන් කඩුරු අතර දිවයි ලකුණු දෙක සාර්ථක කර ගන්නවා යතර වාරි මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 49ක් හැටියටයි ප්‍රධාන ලකුණු පූර්ව සටහන් වී තිබේ ඒ අතර වාරි ඉන්දියානු කණ්ඩායමේ දෙවන කඩුල්ලත් ක්‍රීඩා පිටින් ඉවත් වන ක්‍රීඩාලෝලයේ මෙතන මෙතනනි රෝහිත් ශර්මා ක්‍රීඩා පිටින් ඉවත් වන ලකුණු 47ක් ලබාගෙන සිටියේදී මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 76යි කඩුළු 2යි පන්දු 9යි පන්දු 4ක් නිමාවට පත් වන විට ඉන්දියානු කණ්ඩායම මේ 2023 ලෝක කුසලාන අවසන් මහා තරගයේ තතු විත්ති උභවිත රැගීමේදී ඉන්දියාවේ නරේන්ද්‍ර මෝදි ක්‍රීඩා පිටියේ සිට මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 72යි කඩුළු 2යි ऑस्ट्रेलियानु कांडायमट रेव इंडियानु कांडायम ग्लेन मैक्सवेल कडुल लबा गन्न लबाने विशेषम ट्रेविस सेट विशेष गने उड पांदु अक्रक गत्ता यात्र बारी मानव तत्व बकेंद वागिनिनवा अनुराधपुर केबी रत्नायक विद्यालय क्रीडा पिटिय वित तरंगे अवसान पांदु आर्य क्रियात्मक किरीम संदा केंद बा तिबिनो तनुष्क अलंकार संख्या लाकुन अक्केवर एबर आतेरे का लाकुनु देखा कुनु लाकुनु संख्या आवटे कास्वादी मुनु लाकुनु संख्या आवदेन लाकुनु पना सता कैटी डाई प्रधान लाकुनु पूर्व सतान वीती बे प्रधान लकुनु पूर्व सटहन वीतिबे दिलशान चार गे पाउद गर गे लाकुन संख्या अब लाकुन 37 कैडियट दन सदान वी थी पर केल गनाइक मा लाकुन आई बेगेन काडुलू आतर दिवे आदी दिवन लाकुन सदात वेगेन काडुलू आतर दिवे आदी දුවද්දී දැවියාමකට හසු වන අයවර ඉඳුනිල් විදුලි වේගයෙන් පන්දුව ලබා දෙනා කඩුළු රකින්න ක්‍රීඩකයා වෙත පන්දුව ලබාගත් සැනින් කඩුල්ල බිඳ දමනවා කඩුළු රකින්න ක්‍රීඩකයා ආයතර වාරි මෙතෙක් වේලා හොඳින් පන්දුවට පහර දෙමින් සිටි ක්‍රීඩකයා දිල්ෂාන් ශහර ක්‍රීඩා පිටින් ඉවත් වනවා මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 64ක් ප්‍රතිබිදී තුන්වන කඩුල්ලත් ක්‍රීඩා පිටින් ඉවත් වනවා අනුරාධපුර CC කණ්ඩායම ඒ අතර වාරේ ඉන්දියානු කණ්ඩායමේ තුන්වන කඩුල්ලත් ක්‍රීඩා පිටියේ නිවත්වනවා ශ්‍රිය ශායර් ක්‍රීඩා පිටියේ නිවත්වන්නේ ක්‍රීඩාලෝලයේ මෙතුරු මෙතුනි පැට් කමින්ස්ගේ පන්දුවක් ඉදිරියේ ශ්‍රිය ශායර් ක්‍රීඩා පිටියේ නිවත්වන ලකුණු 4ක් ලබාගෙන සිටියේදී මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 81යි
කඩලුතුනායි විශේෂම සුවහසක් ශ්‍රී ලාංකික ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන්ගේ බලාපොරොත්තු මල්පල් ගන්නවන ආකාරය අධිස්වානේ මේ ඔස්ට්‍රේලියානු කණ්ඩායම විශේෂයෙන්ම දස්කම් මතින් ඉන්දියාව ඉදිරියෙන් පසුවත් මා ඇත්ත වශයෙන්ම කතා කරන අපිට මේ විස්තර ਵਿਚාරයේ අතරතුර මා කියන්න කැමති ජයග්‍රහණයේ ඔස්ට්‍රේලියාව සතු විය යුතුයි ක්‍රීඩාවේ මහත්මා ගුණය සෑම විටම ක්‍රිකට් ක්‍රීඩාවේ මහත්මා ගුණය ක්‍රීඩාව තුළ රැඳී සිටින කණ්ඩායමක් තරගමාලාවක් ජයග්‍රහණය කළ යුතුයි අතර වාරේ මා නැවතත් ඔබ කැඳවාගෙන ඉන්නවා අනුරාධපුර කේබී රත්නායක විද්‍යාල ක්‍රීඩා පිටිය වෙත මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 64යි හර්ෂ සූදානම් පන්දුවට මුහුණ දීම සඳහා अनुराधपुर पारा के लगा ना इबर बंदी आवान ना गया अंत කරුවා එක් වරම කඩුල්ල වෙත යොමු කළා කඩුල ආසන්නයෙන් පන්දු ඇදී ගියා පන්දු රකින්න ක්‍රීඩකයා වෙත ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා හලාවත සෙන්ටර්ස් ක්‍රීඩා සභාව සූදානම් ධනුෂ්ක अलंकार विशेषमा
මොගේ පිත්ත කතා කරා වෙදි කියලා පාරක් කරනවා ඉවර පයින් නැහැර යන පන්දු ප්‍රබල ඉල්ලීමක් නමුත් විනිසුරුතු මන්නේ හඳයි ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ මුළු ලකුණු සංඛ්‍යාව තමත් එක් ලකුණේ රැඳී තිබෙත් Satchikal Sanju, Tamage, Simabe, Sidi. Right arm round the wicket takari. Divina Pandua Kevisa. Ata Pandua Kevarat, Satchikal Sanju. E Pitikaru and Labadun Chibaya, Tamage Panduari to the Menemin Nupayogi Karganakari at this one. ක්‍රියාත්මක වන්නේ තරගේ ඉපදම පන්දු වාරි එක් ලකුණයි කිස්සු ගුණ දැවි අලාවත සෙන්ටොස් ක්‍රීඩා සමාජි සුදානම් සත්‍යක සංජු තමගේ පා බහන් යුගලයේ වෙන සක්සිදු කරන ආකාරයත් දිස්වත් ලකුණු එකයි කිසියු ගුණ දැවි තරගී ප්‍රථම පන්දු ආරිය අප රැඳී සිටිත් සත්‍යක සත්‍ය තමගේ සීමාවෙහි සිට වේගය වැඩි කර ගනිමු. එවර ගෞරවාන්විත ලෙස පන්දුව පිළිගන්න ලබන අපාදයක් පිටත් එක ළඟ තබාගෙන ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. ඉතාමත් හොඳින් මේ පන්දු යවන්නාගේ පන්දු ආරය අධ්‍යනය කර ලබනවා මේ වමත් පිටිකරුවා. අවශ්‍ය මොහොතේ ප්‍රහාරය දියත් කිරීමට උපන් හපන් දස්කම් දක්වන පිටිකරුවෙක් ලෙස මේ වමත් පිටිකරුවා හඳුනා දෙන්නට පුළුවන්. ධනුෂ්ක සත්‍යක සංජු සාර්ථක පන්දු ආරය ක්‍රියාත්මක කරමින් සිටි තමත් එක් ලකුණක් පමණයි මේ පන්දු ආරය තුළ ඒකාසු වී තිබේ. පාරක් කෙලක නායවර වේගයෙන් පැමිණි පන්දුව ස්ථානගත කරන ෂෝට් ස්කෝලේ කලාපේ වෙත පහසු වෙන එක ලකුණක් ඒකාසු අනේ දෙවන ලකුණ මුල් ලකුණු සංඛ්‍යාවේ රත්තොඳ පන්දුවක් සාර්ථක පන්දු ආරයක් නිමාවට පත් වෙනවා ක්‍රීඩා ලෝලේ මිතුරු මිතුරුනේ සත්‍යක සංජුගේ පන්දු ආරය තුල ලකුණු දෙකක් පමණයි මේ තරඟ මාලාවේ තවත් සුවිශේෂී පන්දු ආරයක් ක්‍රියාත්මක කර ලැබුවා මේ සත්‍යක සංජු ලකුණු දෙකක් පමණයි එකාසු කර ලැබුවේ විශේෂයෙන්ම මේ තරඟ මාලාව තුල අර්ධ ශතක හතරක් ඒ වගේම එක් කඩුලු ත්‍රිත්වයක් මේ මොහොත වෙනකම් තරඟ මාලාව තුල සඳහන් වී තිබෙන ආයතන බාරි මේ සත්‍යක සංජුගේ පන්දු ආරයත් යාතර එකාසු වෙනවා ලකුණු දෙකක් පමණයි පන්දු ආරය තුන එකාසු වන්නේ ලකුණු දෙකයි කිස්සු කුණ දැවි තරගයේ ප්‍රථම පන්දු ආරය එනිමාවට පත්වන විට අනුරාධපුර සීසී කණ්ඩායම ඒ අතර බාරි මා නැවතත් ඔබ කැඳවාගෙන යනවා ඉන්දියාවේ නරේන්ද්‍ර මෝදි ක්‍රීඩා පිටිය වෙත පන්දු ආර 13ක් නිමාවට පත්වන විට ඉන්දියානු කණ්ඩායම ලකුණු 89යි කඩුලු 3යි පන්දුවට පහර දෙමින් සිටින පිටිකරුවන් කෙල් රාහුල් සමගින් විරාට් කොහලි ක්‍රීඩා පිටියේ රැඳී සිටින් කේල් රාහුල් ලකුණු 5ක් ලබාගෙන වගේම විරාට් කොහලි ලකුණු 27ක් ලබාගෙන නොදැවි පන්දුවට පහර දෙමින් සිටින් ඒ අතර බාලි නැවතත්
අනුරාධපුර කේබී රත්නායක විද්‍යාල ක්‍රීඩාපිටිය වෙත දමිත් සමීර කැඳවා තිබෙනවා පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා මේ අංක 47 ජර්සියෙන් සැරසී සිටින ක්‍රීඩකයා අමාගේ මතකයේ දිව යනවා පකිස්තානු කණ්ඩායමේ හිටපු වමත් වේග පන්දු යානා වහා ප්‍රියස් මේ ජර්සිය අංකේ භාවිත කර ලැබුවා ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාව තුළ අද මේ දමිත් සමීර සැහැල්ලු පන්දු කලාව තුළ භාවිත කර ලබනවා අනුරාධපුර සීසී කණ්ඩායම වෙනුවෙන් බුල්ඩෝස් පන්දුව පිටතම ලබා ගනිමින් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා මේ පන්දු යවන්නාට එරෙහිව කෙමෙන් කෙමෙන් ඉදිරියේ යම් කිසි අනතුරුදායක තත්වයක් නිර්මාණය වන බවයි මේ පන්දු යවන්නාට ප්‍රකාශ කර සිටින්නේ මේ වමත් ප්‍රවේගකාරී පිටිකරුවා මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි දැන් අනුරාධපුර සීසී කණ්ඩායමට එරෙහිව හලාවත සෙන්ටොස් ක්‍රීඩා සභාව प्रधान लकुन समीर तन दीवन पांदु आरे क्रियात्मक क्रीडिक හකික්මනේ තරගයේ ක්‍රියාත්මක කරන විශේෂම වේලාව සවස 3 පසු වේ විනාඩි 4ක් ගත වී තිබෙනේ අවසන් මහා තරගයත් මේ ක්‍රීඩා පිටියේ පැවැත්වීම නිමෙදැනි සහභාගී සායකත්වයේ ලබා දෙන සෑම විටම පාරක් කෙලකන අලංකාර ෆ්ලික් කිරීම මිඩ්ඩික ක්‍රීඩකයාගේ හිසට යෙලින් පන්දුව ගුවන් ගතවද්දී තවත් ලකුණු 6ක් එක් ආස් වෙනවා දැන් දැන් තරගයේ මේ පිටිකරුවන් අවතීර්ණ වන ආකාරය දිස්වන්නේ මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 15යි කිසිය ගුණ දැවි හලාවත සෙන්ටොස් ක්‍රීඩා සමාජයෙන් මේ අඹාන ඉලක්කයේ ලකුණු 60ක් තවත් ලකුණු 51ක් අවශ්‍යයි කිසිදු කඩුල්ලක් ක්‍රීඩා පිටින් ඉවත්ව ගොස් නැහැ අභියෝගය ලකුණු 66ක් මෙම තරගයේ ජයග්‍රහණය කිරීමට නම් හලාවත සෙන්ටොස් කණ්ඩායමට මේ ප්‍රබල අනුරාධපුර සීසී කණ්ඩායමට එරෙහි දමිත් සමීර එවර ලෙෆ්ට් ආම් රවුන්ඩ් විකට ආකාරයෙන් දකුණත් පිටිකරුවාට එරෙහිව පන්දු යවන ආකාරයක් දිස්වා अनुराधपुर මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 21ක් හැටියටයි දැන් ප්‍රධාන ලකුණු පුරුව සටහන් වී තිබෙන්නේ. දමිත් සමීර. ඉවර පිටයින්ට ඇදී නැදී යන පන්දුව දෙපස්සට වීදුවමින් ප්‍රධාන විනිසුරරයාය වයිට් පන්දුවක් හැටියට සටහන් කරද්දී අතිරේක ලකුණකින් ලකුණු පුරුව ශක්තිමත් වෙනවා. මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 22යි. අඹාය යන ඉලක්කය තවත් ලකුණු 44ක් विशिष्ट गणे आरंभक संबंधता निमावट पत्नो तरंगे दिवन पंदु आर्य लकुन विसी आटाई किसी को नदवी
හලාවත සෙන්ටර්ස් ක්‍රීඩා සමාජයේ පන්දු වාරයකට ලකුණු 14ක දල වේගයක් මේ පිටිකරුවන් රදා පවත්වා ගත්තා. ඒ වගේම මෙම පන්දු වාරය තුළ ලකුණු 26ක් එක් ආසු වී තිබෙනවා. දමිත් සමීර ඩෙරේව මේ පිටිකරුවන් මැනවින් දුර්වල පන්දු තෝරා බේරා ගනිමින් පන්දුවට පහර දෙන ආකාරය දිස්වන උන් දන්නවා මෙම තරගය මුදලින් රුපියල් ලක්ෂයක හමාරක ගනුදෙනුවක් විසඳන තරගයක් ලෙසයි ක්‍රියාත්මක වන්නේ. විශේෂයෙන්ම මේ මොහොත වන විටත් අවසන් මහා තරගයේ සුවපාසු ආසනයේ සිට තරගයේ නරඹනවා පානතුර සුපර් ෆැෂන් කණ්ඩායම. අවසන් මහා තරගයේදී උන් සමගින් මුණ ගැසෙන කණ්ඩායම කුමක්දෝ කියා බලාපොරොත්තු වෙන දල්වා සිටනවා. දැස් දල්වාගෙන පන්දු 18යි ලකුණු 38යි ජයග්‍රහණ ඉලක්කය දැක් තිමිර මදු භාෂණ කැඳවා තිබෙනවා පන්දු ආරිය ක්‍රියාත්මක කිරීම සඳහා. දකුණ අතින් වේග පන්දු යවන්නා මේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ සතු ඉතාමත් වේගයෙන් පන්දු යෑමට හැකි පිටික පන්දු යවන්නේ තිමිර මදු භාෂණ පහරක් එල කරනා අයවර පන්දු ඈදී යනවා මේ ටිකට් කලාපෙන්. සචික සංජු වෙතන පහස්වෙන් මේක ලකුණක් මුළු ලකුණු සංඛ්‍යාවට 189 වන ලකුණ ලකුණු 29යි කිසියුකුණ දවි හලාවත සෙන්ටොස් ක්‍රීඩා සමය. හොඳ පන්දුවක් ඉවර අවුට්සයිඩ් එජ් වදින පන්දුව කඩුළු රකින්න ක්‍රීඩකයා පස්සු කරමින් ෂොට් ෆයින් ලෙග් වන්නට ඇදී යද්දී ෂොට් තර්ඩ් මෑන් වන්නට පන්දුව තිවගොස් රැක ගන්නවා. දිල්ෂාන් සේහාර පහස්සින් මේක ලකුණක් මුල් ලකුණු සංඛ්‍යාවට එක්කාසුවද්දී දැන් මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 30යි කිසියුකුණ දැවි අලාවත සෙන්ටොස් ක්‍රීඩා සභාව. පාරකලක නොෆ්ලෙක් කිරීම පන්දු ඇති යනවා ෆයින් ලෙග් දෙසින් එක්පන් ලකුණයි දෙවන ලකුණ සඳහා සූදානමක් අසාර්ථක පන්දු ලබා දීමක් පොබුදු පිටි ඈත කෙළවරේ සිට පස්වෙනි එක ලකුණක් එක් ආසුවන්නේ 31 වන ලකුණ තවත් ලකුණු 35ක් අවශ්‍යයි තරගයේ ජයග්‍රහණය කිරීමට නම් හලාවත සෙන්ටර්ස් ක්‍රීඩා සමාජයේ ද පන්දු අකෙවර දෙවියාම කැඩියටයි සටන් වන්නේ තිමිර මදුභාෂණ විනාශකාරී පිටිකරුවා ක්‍රීඩා පිටින් ඉවත් කරනු ලබනවා. ලකුණු 30ක් ව 31ක් ව තිබියදී ප්‍රථම කඩුල්ල ක්‍රීඩා පිටින් ඉවත් වන්නේ දැන් අභියෝගය ලකුණු 35ක් අනුරාධපුර සිසි කණ්ඩායමට ප්‍රබල හලාබත සෙන්ටොස් ක්‍රීඩා සමාජයට එරිව මෙම තරගයේ ජයග්‍රහණය කිරීමත් ලකුණු සංඛ්‍යාවට එක් ආසුවද්දී
මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 32යි දැන් මලාවත සැන්ඩොස් ක්‍රීඩා සමාජය මෙන්න තිමිර මදුභාෂණ තරඟයට අවතීර්ණ වන ක්‍රීඩාලෝලයේ මෙතර මෙතරණි දැන් දැන් අනුරාධපුර සීසී තරඟ කරුවන් තරඟයට අවතීර්ණ වන ආකාරය අධිස්වන්නේ ප්‍රහාරාත්මක වමත් පිටි කරුවාගේ කඩුල්ලත් ක්‍රීඩා පිටින් ඉවත් වන මා ප්‍රකාශ කර සිටියා මේ තිමිර මදුභාෂණ පන්දු අතට ගන්නා විට මේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ සතු වේගයෙන් පන්දු යෙමිට හැකිලා බාල ක්‍රීඩකෙක් මැනමින් නෝගේ अनुराधपुर පන්දු 12යි ලකුණු 34යි ජයග්‍රහ ඉලක්කය පිටත් පන්දු අතර ද්වන්ද සටනක් නිර්මාණය වී තිබේදී ඓතිහාසික රජරණ පුරවරයේ සතු එකම කණ්ඩායම මේ තරඟ මාලාව තුළ රැඳී සිටින අනුරාධපුර සීසී කණ්ඩායම පන්දු රකිමින් සිටින ඒ වගේම පන්දුවට පහර දෙමින් සිටින හලාවත සැන්ටොස් ක්‍රීඩා සමාජය ඓතිහාසික රාජධානී පුරවරය අවසන් මහා තරගයේ දොරගුළු විවෘත කරගනිමිද එහෙමත් නැතිනම් වස්නාහිර පළාතේට අවසන් මහා තරගයේ දොරගලු විවෘත වේවිද බලමු තියුණු තීරණාත්මක සිවන පන්දු ආරේ චන්නගේ ප්‍රබල එල්ලීමක් දෙවියාමක් හැටියට සටන් වේවිද දුවද්දී දෙවියාමකට හස්වනාය අතර වාරේ ගයන් එවර සිය දිවිනසා ගැනීමක් බඳු සිදුවීමක් සිදුවන්නේ ගයන් කඩුල්ල පූජා කරන ලබන ක්‍රීඩාලෝලයේ මෙතර මෙතරණි ලකුණු 32යි කාඩුලු 3යි දැන් සෙන්ටර්ස් ක්‍රීඩා සමාජයේ යම් කිසි පසුගාමි අඩියකටයි එළඹ තිබෙන්නේ කෙමෙන් කෙමෙන් මේ ඔවුන්ට සුපුරුදු තරඟ බිමේ තරඟ මාලාවට අවතීර්ණ වන ආකාරය දිස්වන්නේ අනුරාධපුර සීසී කණ්ඩායම ක්‍රීඩාලෝලයේ මෙතර මෙතරණි ලකුණු 66 ක අභියෝගය එතනම් පහසු වන ආකාරය දිස්වන්නේ නැහැ අනුරාධපුර සීසී කණ්ඩායමේ කලමනාකාරීවරයා සජිත් දේවින්ද යම් කිසි උපදෙසක් ලබා දෙනා ඔහුගේ පන්දු යවන ලාබාල ක්‍රීඩකයා වෙත බලමු දැන් එරන්ද ශශිප්‍රිය කුරුණේරුගේ දැත් අතරයි තරගයේ රැඳී තිබෙන්නේ පන්දු 11යි ලකුණු 32යි 34යි ජයග්‍රහ ඉලක්කය දැන් මෙවන් දුරවල පන්දුමේ එරන්ද ශශිප්‍රිය කුරුණේරුට යොමු කිරීම බන්දේසියක තමා තරගයේ පූජා කිරීමක් දෝ සැකයක් මතුවන ක්‍රීඩාලෝලයේ මිතුරු මිතුරුනි මෙවන් අවස්ථාවක මේ පිටිකරුවාට මෙවන් දුරවල පන්දු යොමු කිරීම නම් එතරම් ඥානාන්විත වන්නේ නැහැ දැන් මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 38යි තවත් ලකුණු 28ක් අවශ්‍යයි පන්දු 10යි ලකුණු 28යි ජයග්‍රහ ඉලක්කය දැන් අනුරාධපුර සීසී කණ්ඩායමට එරෙහිව විශේෂයෙන්ම මේ අනුරාධපුර ප්‍රදේශයට නැකම් කියන ක්‍රීඩකයන්ගෙන් සැදුම්ලත් කණ්ඩායමක් ඒ වගේම අනුරාධපුර දිස්ත්‍රික්කයට නැකම් අනුරාධපුර පවිත්‍රපුර ප්‍රදේශයට නැකම් කියන ක්‍රීඩකයා මේ පන්දුවට පහර දෙමින් සිටින ඉරන්ද ශශිප්‍රිය කුරුණේරු මේ තරඟ සවාරිය තුළ
තරග සම්බන්ධකම් පැවැත් වූ කණ්ඩායමක් තලාව යංග බොයිස් කණ්ඩායමේ ක්‍රීඩකයන් සමග සම්බන්ධකම් පැවැත් වූ ක්‍රීඩකෙක් මේ නන්ද ශාස්ත්‍රීය කුරුණේරු වගේම මේ චන්න අනුරාධපුර වලිසිං හරිසඳ මහාවිද්‍යාලයෙන් ක්‍රිකට් ක්‍රීඩාවට දායක කිරි තම දක්ෂලා බාල තුන්ගිරියව ක්‍රිකට් ක්‍රීඩකයා එරන්ද ශාස්ත්‍රීය කුරුණේරු අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයා මේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ සතු සූදානම් චන්න එරන්ද ශාස්ත්‍රීය කුරුණේරු ඩරි තමාගේ සීමාවේ සිට ලෙෆ්ට් ආම් ඕවර් ද විකට් ආකාරය පාරා කෙලකන පන්දු උඩුගෙන ගුවන් ගත වී තිබෙන්නේ සජික සංජුමේ අත්තර දමන්නේ තරගයේ අත් මේ අවසන් මහා තරගයේ අත්තර දැමීමක් දෝ සැකයක් මත වෙන ක්‍රීඩා ලෝලී මිතුරු මිතුරිනි මෙතරම් පහසු උඩ පන්දු අකිලි යෑම අනුරාධපුර සීසී පන්දු රකින්නන් විශ්මය ජනක ආකාරයට තරගයේ දෙස බලා සිටින ක්‍රීඩා ලෝලී මිතුරු මිතුරිනි එරන්ද ශශිප්‍රිය කුරුණේරු ලබා දුන් පහසු උඩ පන්දුව සජික සංජු මිඩ්විකට් ක්‍රීඩකයාගේ දෑත් අතරින් ගිලී යති මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 39යි පන්දු 9යි ලකුණු 27යි ජයග්‍රහ ඉලක්කය දැයි ඔෂාන් සූදා දකුණ පිටිකලුව හතරේ චන් මාර කෙලකන පසු පාදේ ෆුල් කිරීම පියකරු ෆුල් කිරීමක් ලකුණු 6ක් එක්කාසුවති මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 45යි විතක අනුරාධපුර සීසී කණ්ඩායම වෙත නැඹුරු තරගය තවත් විතක අලාබත සෙන්ටර්ස් ක්‍රීඩා සමාජයේ වෙත නතුවන ආකාරයක් දිස්වන්නේ මෙයයි මේ ක්‍රිකට් ක්‍රීඩාවේ චමත්කාරය මෙයයි මේ ක්‍රිකට් ක්‍රීඩාවේ සුන්දරත්වය මාප්‍රික ක්‍රීඩාලෝලි මිතුරු මිතුරනි එදා මෙදා තුර මේ අනාවැකි පළකිරීම නොනැකි අවිනිශ්චිත ක්‍රිකට් ක්‍රීඩාව අද දිනේදී මොනවද ප්‍රදර්ශනය කරනවා මේ අනුරාධපුර KB රත්නායක විද්‍යාලයේ ක්‍රීඩා පිටිය වටා රැඳී සිටින ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන් ඇඟිලි තුඩු වලින් ඔසවා තබන තරගයක් බවට දැන් පරිවර්තනය වී අවසන් පන්දු 8යි ලකුණු 21යි ජයග්‍රහ ඉලක්කය පිටත් පන්දු 8 අතර දුවන්ද සටනක් නිර්මාණය වී තිබේදී ලාබාල ක්‍රීඩකයාට අත්දැකීම් බහුල ක්‍රීඩකයා දිල්ෂාන් ෂෙහර යම් කිසි උපදෙසක් ලබා දෙති පන්දු 8ක් තුල ලකුණු 21ක් සියලු ඉරණම් විසඳන තීරණාත්මක පන්දු දෙක තුනයි ඔබ අප මේ රැඳී සිටි චන් සූදානම් ඔෂාන්ට එරෙහි ඔෂාන් ප්‍රහාරාත්මක දකුණත් ප්‍රතිකරුවා සූදානමින් පාරා කෙලකන පිටේ අඩියක් ගෙදවන පන්දුව එහෙලි නැදියන බැක්වර්ඩ් පොයින්ට් දෙසින් ඉක්මන් ලකුණයි වේගෙන් චන්න පන්දුව වෙත එක් ලකුණක් එක ආසුවදී මුළු ලකුණු සංඛ්‍යාවේ 46 වෙන්න ලකුණු පූර්වයේ සටහන් වනවා තවත් පන්දු 7ක් තුර ලකුණු 20ක් අවශ්‍යයි මේ තීරණාත්මක පන්දු වාරේ අවසන් පන්දුව මේ ලාබාල ක්‍රීඩකයා පිටිකරුවා පාලනය කරමින් යොමු කළා විද එහෙමත් නැතිනම් මේ අත්දැකීම් බහුල ප්‍රවේගකාරී දකුණත් පිටිකරුවා පන්දුව ගුවන් ගත කරා විද සියලු ඉරණම් විසඳෙන තීරණාත්මක පන්දු වාරේ තීරණාත්මක අවසන් පන්දුව යොමු කිරීම සඳහා සියල්ල සූදානම් චන් සූදානම් එරන්ද ශශිප්‍රිය කුරුණේරු ඩරි චන් පාර කෙලගෙන පියකරු ලොස්තර ඕන් රයි පාර පන්දු රකින්නන් තරඟ නරඹන්නන් බවට පරිවර්තනය කර අලංකාර ලොස්තර ඕන් රයි පාරකින් ලකුණු සංඛ්‍යාව ශක්තිමත් වදී මුළු ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 52ක් හැටියටයි සටහන් වන්නේ අභියෝගයේ පන්දු 6ක් තුල ලකුණු 14ක් බලමු පුබුදු සතුයි සියලු වගකීම් පන්දු 6ක් තුල
ලකුණු 14ක් අවශ්‍යයි තරගයේ ජයග්‍රහණය කිරීමට නම් මෙවන් තරඟ තුළ මේ තීරණාත්මක පන්දු යවන්න විශ්මිත පන්දු ආර රාශියක් ක්‍රියාත්මක ලැබූ ක්‍රීඩකයෙක් මේ ලාබාල ක්‍රීඩකයා පුබුදු බලමු අද දිනේදී මේ සුද්දා යන සුරතල් නාමයෙන් හඳුන්වන ක්‍රීඩකයා මීන්තලේ ප්‍රදේශයට නැකම් කියන ක්‍රීඩකයෙක් මේ අනුරාධපුර රාජධානි පුරවරේ මීන්තලේ ප්‍රදේශයට නැකම් කියන ක්‍රීඩකයා සූදානම් සියලු ඉරණම් විසදෙන තීරණාත්මක අවසන් පන්දු ආරය ක්‍රියාත්මක කිරීම සඳහා තනතිර උතුර සියලුම ක්‍රීඩකයන් කතිකාවක මේ පිතිකරු පන්දු යවන්නාට යම් කිසි උපදෙසක් ලබා දෙති ඔෂාන්ට යම් කිසි උපදෙසක් ලබා දෙනවා මේ ඉරන්ද ශශිප්‍රිය කුරුණේරු පන්දු 6යි ලකුණු 14යි ජයග්‍රහ ඉලක්කය සියලු දෙනාම දැස් දල්වාගෙන බලා සිටින්නේ විශේෂයෙන්ම මේ තරඟ මාලාව තුළ මේ ඓතිහාසික රජරට පුරවරේ සුන්දර වැව්බැඳි දනව්වේ අනුරාධපුර දිස්ත්‍රික්කයට නායකම් කියන කණ්ඩායම අවසන් මහා තරඟේ දොරගුළු විරුද්ධ කර ගැනීමද එහෙමත් නැතිනම් බස්නාහිර පළාතේට මේ සියලු අවස්ථාවන් ලැබෙවිද කියලා බලමු සියලු ඉරණම් විසඳන තීරණාත්මක පන්දු ආරි අවසන් පන්දු ආරි ක්‍රියාත්මක කිරීම සඳහා පුබුදු සූදානම් වමදින් මද වේග පන්දු යවන්න සූදානම් දකුණත් පිටිකරුවා ඔෂාන්ට එරෙහි මේ තරඟ මාලාව තුළ කඩුලු ත්‍රිත්වයක් ඒ වගේම කඩුලු හතරක් පිට පන්දු හතරක් තුළ කඩුලු හතරක් දවාගත් පන්දු යවන්නා මේ පුබුදු බලමු මෙම තරඟයේදී මේ තීරණාත්මක පන්දු ආරේ ක්‍රියාත්මක කරාවිද කියා මේ තරඟ මාලාව තුළ තීරණාත්මක පන්දු ආරයක් යොමු කළ ක්‍රීඩකයා අවසන් පූර්ව තරඟය ඉතාමත් විමසිල්ලෙන් පානදුර සුපර් පැෂන් ක්‍රීඩකයා නරඹමින් සිටින අතර බාරී සූදානම් පොබුදු පන්දු 6යි ලකුණු 14යි ජයග්‍රහයි ලක්ෂය පාරකෙලකන අයලෙන් පන්දු ඇදෙන උඩ පන්දුවක් වශයෙන් තසුන් පන්දුව වෙත එවර හර්ෂ සැහිමට පත්වන්නේ නැමේ ලාබාල ක්‍රීඩකයා පන්දුව වෙත පැමිණියා නමුත් දෙදෙනා අතර අන්‍යෝන්‍ය අවබෝධය ආකාරයෙන් නිසියාකාරව සිදුවේ නැහැ නමුත් වාසනාව රැඳී තිබුණා හර්ෂ සුරකිව පන්දුව රැක ගනිද්දී පුබුදු තරගයට අවතීර්ණ වන ආකාරය අදිස්වන්නේ පන්දු 5යි ලකුණු 14යි ජයග්‍රහයි ඉලක්කය දැන් රංග රණසිංහ ක්‍රීඩා පිටියට අවතීර්ණ වන්නේ සූදාන පන්දු පිටිය සකසා තිබෙන වමත් පිටිකරුවාට එරෙහි පන්දු 5යි ලකුණු 14යි ජයග්‍රහ ඉලක්කය දැන් හොඳ පන්දුවක් ඉතාමත් හොඳ පන්දුවක් සාර්ථක මගහැරී ගිය පන්දුවක් ක්‍රීඩාලෝලයේ මෙතුණ මෙතුරිනි මේ තරඟ මාලාව තුල මේ පන්දු යවන්නා මැනමින් තමාගේ පන්දු ආරේ ක්‍රියාත්මක ලැබුවා නැවතත් සාර්ථක මග හැරී ගිය පන්දුවක් දුවති දැවියාමකට හසු වන ආයවර රංග දැන් පන්දු 4ක් තුන ලකුණු 14ක් අවශ්‍යයි තරගයේ ජයග්‍රහණය කිරීමට
දැන් එරන්ද ශශිප්‍රිය කුරුණේරු තමගේ අන්තය ලබාගෙන තිබෙනවා බලමු නවක ප්‍රතිකරුවා ඉඳුනිල් ක්‍රීඩා පීඨයට අවතීන වදී සූදානම් පොබුදු ඉරන්ද ශශිප්‍රිය කුරුණේරු සියලු වගකී මොහුගේ දෑත් මත රැඳී තිබෙන මොහොතක පන්දු 4යි ලකුණු 14යි ජයග්‍රහණ ඉලක්කය දැයි වේගවත් පාරක් මිඩ්ඩි කටුඩක පලා සිටියා පමණයි ගුවන් ගතවනවා පන්දුව ලකුණු 6ක් එක්ක ආසුවති තන් පන්දු තුනක් තුල ලකුණු 8ක් මේ පිතිකරුවා සෑම විටම පන්දු යවන්නන්ගේ බලකණු බිඳ දමන පිතිකරුවෙකු ලෙස සෑම විටම හඳුනා දීමට පුළුවන් අවශ්‍ය මොහොතේ තරගයට අවතීර්ණයට හැකි පිතිකරුවෙක් මේ ඉරන්ද ශශිප්‍රිය කුරුණේරු මේ අනුරාධපුර තරඟ නරඹන්නන් යම්කිසි කුතුහලයකට ලක් වී තිබෙන මොහොතක් විශේෂයෙන්ම අනුරාධපුර ප්‍රදේශයට නැකම් කියන ක්‍රීඩකයා අනුරාධපුර සීසී කණ්ඩායම පරාජයට පත් කිරීම සඳහා තමගේ පිත්ත කතා කරන ආකාරය දිස්වන්නේ පන්දු 3යි ලකුණු 8යි ජයග්‍රහණ ඉලක්කය දැන් සියලු ඉරණම් විසදෙන තීරණාත්මක පන්දු 3 අතුරයි ඔබ අප මේ රැඳී සිටි සූදානම් පොබුදු තමාගේ සීමාවේ සිට වේගය වැඩි කරගනි පාර කෙලකන පියකර ලෝෆ්ටර් ඕන් ඩ්‍රයිව් පාර ක්‍රීඩා පිටේ නිවතට ඇදී ඇති දැන් දැන් අනුරාධපුර සීසී කණ්ඩායමේ බලාපොරොත්තු සීසී කඩයක් විසිරී යන ආකාරයක් දිස්වන ප්‍රහාරයක් දියත් කරනවා මේ එරන්ද ශශිප්‍රිය කුරුණේරු මේ තරඟය තමාගේ දෑත් මතින් ඉදිරියට රැගෙන යන ආකාරය දිස්වන්නේ පන්දු 2යි ලකුණු 2යි කෙමෙන් කෙමෙන් මේ තරඟ නරඹන්නන්ගේ කුතුහලය හෘද ස්පන්දනය වැඩි කරන පිතිකරුවෙක් බවට මේ එරන්ද ශශිප්‍රිය කුරුණේරු පත් වී තිබෙන අද දිනේ අනුරාධපුර කේබී රත්නායක විද්‍යාලය දෙවනක් කරමින් තරඟයට අවතීර්ණ වී තිබෙනවා පන්දු 2යි ලකුණු 2යි දැන් ජයග්‍රහණ ඉලක්කය පන්දු පිටියේ වෙනසක් සිදු වෙනවා ඉවර එරන්ද ශශිප්‍රිය කුරුණේරු ඩෙරේව පන්දු පිටියේ සකසන ආකාරය දිස්වන්නේ දිල්ෂාන් චෙහාර බකට් පොයින්ට් ක්‍රීඩකයා ඉවර ෂෝට් එක්ස්ට්‍රා කව වන්නට රඳවන ආකාරය දිස්වන ෂෝට් මිඩිකට් වන්නට චන්න රඳවා තිබෙනු බලමු මේ පන්දු දෙක තුල තීරණාත්මක ලකුණු දෙකක් අවශ්‍යයි එවර සාර්ථක මගහැරී ගිය පන්දුව ක්‍රීඩා ලෝලේ මෙතුර මෙතුරෙනි එක් පන්දුවක් තුල ලකුණු දෙකක් මේ තියුණු තීරණාත්මක තරඟය මේ තරඟ නරඹන්න ඇඟිලි තොඩවලින් ඔසවා තබනවා කිව්වොත් ඉවරදී විතක අනුරාධපුර සීසී කණ්ඩායම වෙත තවත් විතක හලාවත සෙන්ටර් ක්‍රීඩා සමාජයේ වෙත දෝලනය වන තරගයක් බවට පරිවර්තනය වී තිබෙනවා ලද අවස්ථාවෙන් විපුල බල නෙලා ගන්නවා දිල්ෂාන් සෙහාර එරන්ද ශශිප්‍රිය කුරුණේරු විශේෂයෙන්ම ඔහුගේ පහසු උඩ පන්දුවක් සතික සංජු අතින් ගිලී යද්දී අනුරාධපුර සීසී කණ්ඩායමේ කළමනාකාරී වරයා දැස් දල්වාගෙන බලා සිටිනවා තරගයේ තීරණය කුමක් වේවිද කියා එක් ලකුණක් ලබා ගතහොත් මේ තරගයේ තීරණය සුපිරි පන්දු වාරයක් වෙත දිවයාවි එහෙමත් නැතිනම් ලකුණක් ලබා ගැනීම නොහැකි වන ආකාරයෙන් පන්දුවක් යොමු කරාවිද එක් පන්දුවයි ලකුණු 2යි ජයග්‍රහණ ඉලක්කය දැන්
පන්දුවයි ලකුණු දෙකයි ජයග්‍රහණ ඉලක්කය දැන් කෙමෙන් කෙමෙන් සියලුම දෙනා මෙම තරගයේ දෙස දැස් දල්වාගෙන බලා සිටිනවා විශේෂයෙන්ම ඓතිහාසික රාජධානි පුරවරේ කණ්ඩායමක් මේ ප්‍රබල කණ්ඩායම් සමග උරෙනුර ගැටෙමින් අවසන් මහා තරගයේ දොරගුළු විවෘත කර ගනිවිද එමත් නැත්නම් එක් පන්දුවක් තුළ ලකුණු දෙකක් ලබා දීමට නොහැකි වන පන්දුවක් යොමු කරාවිද එමත් නැතිනම් මේ පිතිකරුවා සයිඩ් ලකුණු දෙක ලබා ගනිවිද එක් පන්දුවයි ලකුණු දෙකයි පුබුදු තිබෙනවා පන්දුවයි මස නවතා තරංග නරඹන්නන්ගේ හෘද ස්පන්දනය වැඩි කරන ආකාරයේ පන්දුවක් යොමු කිරීමට ගොස් නැවතත් ඇරි තමන්ගේ සීමාව වෙත කිමින් කිමින් පුබුදු පියනගිද්දී එරන්ද ශශිප්‍රිය කුරුණේරු යම් කිසි උපදෙසක් ලබා දෙනවා මේ ප්‍රහාරාත්මක දකුණත් පිතිකරුවා සයිඩ් වෙත ग्लास किरीमा किक्बान लकुनाक सुपिरी पंदुआरे आक्वेत तरंगे होमुक नाकारे अधिस्वान्ने मा प्रिय क्रीडालोले मितुर मितुरिने देदास दाना में लो कांडाय में सितने पांतियों ना सुधारा पीड़ की डिस्टार गात किरीमी तिबिर तिवेनो पांतियों मुकिरी बसदा आवे के वैडी किरीमी मुकरने लांदे පන්තුව වයිට් පන්තුවක් ලෙස සටහන් කරන විට ක්‍රිකට් ක්‍රීඩාවේ චමත්කාරයේ තරමක් කොතරම් වැඩි වෙනවාද කියා ඔබට සිතනවා ඇති විටකොමගේ හදවත අනුරාධපුරට සපෝට් කරනවා ඇති විටකොමගේ හදවත හලාවතට සපෝට් කරනවා ඇති මේ ක්‍රිකට් ක්‍රීඩාව තුළ තරමක් අතිරුධිර පීඩනය නිර්මාණයේ විතිබෙන අයවුරුන් සිටනවා නම් මෙවැනි තරග නිරීක්ෂණය කරන්නට එපා ඒ තරමක් ඔබගේ ප්‍රෙෂර් වැඩි වන්නට ඉඩ කඩ තිබෙන බවයි මා සඳහන් කරන්න උත්සාහ කරන්නේ සූදානම් ලකුණු සංඛ්‍යාව ලකුණු 1යි ක්‍රියාත්මක වන්නේ සුපිරි පන්දුවාරය පහරා කෙල්ල කිරිබු උත්සාහ කළා සාර්ථක පන්දුවක් ලෙස පන්දුව පන්නා දමන විට හලාවත කණ්ඩායමේ ක්‍රීඩකීට පන්දු 1යි ලකුණු 1යි මුල් ලකුණු සංඛ්‍යාව මෙවැනි තරග නරඹන විට තරමක් දුරට බොහෝ දෙනෙක් විස්තර විචාර සඳහන් කරන්නේ නෙල් බයිටින් අවස්ථාවක් නියපොතු හැපෙන අවස්ථාවක් සිදුවන බව තරග උණුසුම් වන විට ඉන්නේ ඉන්න තැනපව අමතක වී යනවා හිතුවතුනි මා ඔබට හොඳම උදාහරණයක් ඊයේ දිනේ ප්‍රකාශ කළා මේ තරගයේ අතරතුර මායි පිළිපද සඳහන් කරන්න දිවෙනා පාන්ති ඔබ කිරිබ සදා පාරා කෙල්ල කරවා සුපිරි පන්දු වාරය තුල තමන්ගේ ඉදිරි මාවත පිළිබඳව වැඩි අවධානයක් යොමු කළ යුතු බව මේ පන්දු පාරත් සමගින් මනාවට පිළිබු බුකලේ මුලකොඩු සංඛ්‍යාව ලකුණු 7යි ඔබ ගුත්තිල කාව්‍ය තරමක් කියවා ඇති ගුත්තිල කාව්‍ය තුළ ගුත්තිලයන් ගීත ගා වාදනය කරන විට තරමක් පලා සිටින අයවරුන්ගේ කාන්තා පාර්ශවගේ ඇකේ සිටි දරුවන් බිමැද වැටුණු බවත් ඔබ අසා ඇති එවැනි තත්ත්වයක් මා ක්‍රිකට් තරගයක් තුළ දුටුවේ තමන්ගේ ස්වාමි පුරුෂයා ක්‍රීඩා කරන විට හයේ පහරක් කෙල්ල කරන දුටු බිරිඳ අප්පුඩි ගසන්නට අත් දෙක ඔසවන විට ඇකේ සිටි දරුවා ඇද වැටුණු අහිත උතුණි එතරම්ක් සංවේදී කාන්නක් එතරම්ම ක්‍රිකට් තරග උණුසුම් බවයි මා ඔබට සදහන් කරන්න උත්සාහ කරන්නේ දිවෙනා පන්දු යොමු කිරීම සදා අලංකාර පන්දු පාර අතිදක්ෂ පන්දු රැකීමක් අද දක්නට ලැබෙන්නේ ඉතුමුතුනි මෙතරම් දක්ෂ ක්‍රීඩකයින් සහල්ලු පන්දුවේ සිටිනවාද කියා විටක ඔබ කල්පනා කරනවා ඇති මෙතරම් අතිදක්ෂ කණ්ඩායම් වෘත්තීය මට්ටමේ ප්‍රගුණත්වය දෙගුණ තෙගුණ කළ කණ්ඩායම් සහල්ලු පන්දු කරලිය තුළ දක්නට ලැබෙන්නේ අනුව මුලකුණු සංඛ්‍යාව ලකුණු 7ක් වන විට සුපිරි පන්දු වාරයේ ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනේ ඔබ දන්නවා සුපිරි පන්දු වාරයේ නියම නීත්‍යානුකූල නීති රාමුව කුමක් යන කාරණය සුපිරි පන්දු වාරයේ තුල කණ්ඩායමේ ක්‍රීඩකයින් දෙදෙනෙක්ට පමණයි ක්‍රීඩා කරන්න අවස්ථාව ලැබෙන්නේ කඩුලු දෙකක් දෙවි ගෙවාම සුපිරි පන්දු වාරයේ ඉනිම අවසන් වන බවත් බොහෝ දිනම දන්නවා ඒ අනුව දැන් ක්‍රීඩා පිටියට ප්‍රවේශ වන ක්‍රීඩකයා දෙවි ගියොත් නියත වශයෙන්ම පන්දුවට පහර දෙන හලාවත කණ්ඩායමේ ඉනිම නිමවන බවයි මම සදහන් කරන්න උත්සාහ කරේ අප බලමු මේ සුපිරි පන්දු වාරයේ තුල ඒපුර සීසී නාමයේ අති ප්‍රබල නාමයක් බවට පත් වේවිද එසේත් නොමැතිනම් හලාවත නාමයේ ආතිශය ප්‍රබල තීරණාත්මක නාමයක් බවට පත් වේවිද යන කාරණය මේ පන්දු වාරයේ මෙන්නත් පන්දු දෙකක් පමණයි ක්‍රියාත්මක කර තිබෙන්නේ වේගය වැඩි කරමින් යොමු කළද පන්දු පාරය අත්‍යක්ෂ පන්දු රැකීමක් හිතවතුනි ඒ අනුව කඩුලු දෙක බිඳ වැටීමත් සමග ඔවුන්ගේ ඉනිම අවසන් වන වාචාග්‍රහණය සඳහා
පන්දුවට පහර දීමට නියමිත ඒ පුර සීසී කණ්ඩායමේ ක්‍රීඩකීන් පන්දු 6ක් තුල සුපිරි පන්දු වාරයේ තුල ලකුණු 8ක් ලබා ගත යුතුයි ජා ලකුණු 8යි ජයග්‍රහයි ඉලක්කය දැන් පාරා කියලා කරන අයලින් පන්දු ඇදෙනා මෙඩික කලාපේන් පහසු වෙන එක ලකුණක් ඔෂාන් නෙතන සුරකිව පන්දු රැක ගන්න පන්දු යව ක්‍රීඩකයා වෙත පන්දු ලබා දී දී එක් ලකුණයි අනුරාධපුර සීසී කණ්ඩායම් क्रियात्मक පන්දු 4ක් තුල තවත් එක් ලකුණක් අවශ්‍යයි තරඟයේ ජයග්‍රහණය කිරීමට නම් අනුරාධපුර සීසි කණ්ඩායමට මේ අනුරාධපුර සීසි කණ්ඩායමේ ක්‍රීඩකයන් හැගේ ඉක්මනින් තරඟය අනිමා කරන්න විශේෂම අවසන් මහා තරඟයත් මේ ක්‍රීඩා පිටියේ පැවැත්වීම නියමිතයි වගේම අනුරාධපුර සීසි කළමනාකාරීවරයා පවසා සිටියා කුකුමකින් හෝ අපගේ කණ්ඩායම අවසන් මහා තරගයේ දොරගුළු විවෘත කරගෙන විකියා ඔහුගේ බලාපොරොත්තු සපත කර තිබෙනවා මේ පිටිකරුවන් අලංකාර ලෙග්ලාස් කිරීමක් මෙන්න තරගයේ ජයග්‍රහණය කරමින් අනුරාධපුර සීසී කණ්ඩායම අවසන්